Hi, welcome to my YouTube channel. ඉතින් අද දවසේ මම කරන දේවල් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් please subscribe and click the bell icon. අපි දම්රෝ එකට ආවා පොඩි බඩු වගයක් බලන්න. ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා මම හිතනවා. ඒ වගේම මේ කරදරයට මුහුණ දුන්න මිනිස්සුන්ට ඉක්මනින්ම තමන්ගේ වැඩ කටයුතු කරගෙන කලින් හිටියටත් වැඩිය සතුටින් ඉන්න ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. අම්මා දම්රෝ එකෙන් බඩු වගයක් ඕඩර් කරා. ඉතින් අපි ඒක බලන්න ආවා. ඇත්තටම එදා බලන්න ඕන එක මුකුත් නෑ. නිකන් ඉතින් ආවේ මට බ්ලේසර් එකක් බලන්න. ඒක බලන්න ඉතින් තව වෙලා තියෙන නිසා අපි පොඩ්ඩක් දම්රෝ එක පැත්තෙත් ඇවිදින්න ආවා. ඊට පස්සේ අපි සී ෆුඩ් කන්න හොඳ ප්ලේස් එකක් බල බල ඉද්දි අපිට හොඳ තැනක් හම්බුණා. දැන් ඉතින් කෑම එක එනකම් බලාගෙන ඉන්නවා. මෙතන සාමාන්‍යයෙන් ෆොරිනර්ස්ලා එන තැනක්. අපිට කෑම එක ගෙනාවා. So good. තව මේ වගේ රසම රස සී ෆුඩ් කන්න ඔයාලා දන්න තියෙන තැනක් තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාන්න. ඇත්තටම මේ සී ෆුඩ් ප්ලැටර් එක දැන් මතක් වෙද්දි පුදුම ආසයි. මම ක්‍රැබ්ස් කන්න ආස නෑ ලොකුවට. ප්‍රෝන් නම් කනවා. ක්‍රැබ්ස් වලට ලොකුවට ආස නැහැ මම. අපි ඉතින් කියව කියව ප්ලැටර් එකම ඉවර කරා. මම ඇත්තටම හරිම ආසයි මේ විදිහට ෆැමිලි එකත් එක්ක එළියට ගිහිල්ලා එන්ජොයි කරන්න. කෑම කන්න. මම බ්ලේසර්ස් බලන්න ආවේ ඇයි කියලා ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නම්. ටිකක් දවල් වෙද්දි රෙස්ටොරන්ට් එකට පිරෙන්න වගේ ෆොරිනර්ස්ලා ආවා. අපි එද්දි ඇත්තටම කපල් එකක් විතරයි හිටියේ ෆොරිනර්ස්ලා. ඊට පස්සේ ටිකක් සෙනඟ ආවා. මේ රෙස්ටොරන්ට් එක ගොඩක් ලස්සනයි. ඒ වගේම එයාලගේ කස්ටමර් සර්විස් එකත් not bad. අපි බ්ලේසර්ස් බලන්න යන පාරේ ගංවතුරෙන් සහ ණය යෑම් වලින් අවතැන් වූ මිනිස්සුන්ට සහන මලු ලබා ගන්නවා. ඊට පස්සේ අපි ඒවත් අරන් දීලා බ්ලේසර්ස් බලන්න ආවා අපි ඊට පස්සේ. මේ වෙද්දි නම් ටිකක් හවස් වෙලා හොඳටම මහන්සියෙන් හිටියේ උදේ ඉඳන් ඇවිදලා ඇවිදලා. මට බ්ලේසර් ගත්තු එක වීඩියෝ කරන්න බැරි වුණා. මම ඒ බ්ලේසර් එක ගත්තේ ඇයි කියලා සහ අපි කොහෙද යන්නේ කියලා ඊළඟ ව්ලොග් එකෙන් අනිවාර්යයෙන්ම ඔයාලට ගේන්නම්. එතකන් පරිස්සමට ඉන්න. ඒ වගේම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න සහ ෂෙයා කරන්න. එහෙනම් අපි අදට මගේ ව්ලොග් එක ඉවරයි. ආයෙත් දවසක බලමු මේ වගේ මාත් එක්ක එළියට යන්න, කන්න, එන්ජොයි කරන්න. ඔයාලත් එන්න මාත් එක්ක යන්න. එහෙනම් bye. See you soon. Please subscribe and thank you.